අතහරිනවා කියන්නේ මොකක්ද? සමදතා අත්හැර දැමීමද එසේත් නැත්නම් යුතුයකම් ඉටු නොකර පලා යාමද නැහැ. ඒ හැම දෙයක්ම කළ යුතුයි. මනසින් අල්ලා නොගෙන නොබැඳී මනසින් අත්හැර ඒ සියල්ල කළ යුතුයි. එවිට ඒකෙන් ලැබෙන සතුට අපරිමිතයි. සාපේක්ෂතාවය මොකක්ද? මේ සාපේක්ෂතාවය අපි එකිනෙකා අතර සම්බන්ධතා බැඳීම් රඳා පවතින සාපේක්ෂතාවය මත යමෙකුට ආදරය කරන්නේ පෙරලා ආදරය බලාපොරොත්තු වෙයි. කිසිවක් බලාපොරොත්තු නොවී කොන්දේසි විරහිතව ඒ කළ හැකි නම් මේ හරිම ශ්‍රේෂ්ඨයි. එතන පවතිනවා පුදුමාකාර සැනසීමක්, නිවියාමක්. වචනවලින් කියන්න බැරි තරම්. දරුවෝ දෙමාපියන්, ස්වාමියා, බිරිඳ, සහෝදර සහෝදරයන්, ජීවිතේ අපට හමුවන යහළුවන් මේ හැම බැඳීමක්ම දෝලණය වන්නේ සාපේක්ෂතාවය මත. ඒ කියන්නේ හැම ක්‍රියාවලියකම අන්‍යෝන්‍ය ගනුදෙනුවක් පවතිනවා. අපේ සංවර්ධනය කරමින් ඉදිරියට ගෙන යනවා. ඇත්තටම එදිනෙදා ජීවිතේ හැම සිදුවීමක්ම සිද්ධියක් පමණක් ලෙස දකින්න පුරුදු වෙමු.